දැක්කේ හදගස්ම චිත්‍රපටයේ මංගල දර්ශනය. ඉතින් මේ චිත්‍රපටයේ දැන් අද සිට ඒ කියන්නේ නොවැම්බර් 1 වෙනිදා සිට තිරගත වෙනවා. ඉතින් ඔයාලා බලන්න පුළුවන් ඔයාලගේ ළඟමැති සිනමා ශාලාවලදී. ඉතින් මම නම් රෙකමන්ඩ් කරනවා ඔයාලා ගිහලා බලන්න කියලා. අර්ජුන කමලනාත්, Nayomi Peiris, Naveen Dilshan, Shalika Edirisinghe වගේ දක්ෂ රංගන ශිල්පීන් රැසක් මේ චිත්‍රපටයේ රංගපානවා. ඒ වගේම අකිල සන්දකලුම්ගේ චිත්‍රපටයක් මේක ඔහුගේ පළමුවැනි අධ්‍යක්ෂණය. ඉතින් ළඟම සිනමා ශාලාවේදී ඔයාලට බලන්න පුළුවන් හදගැස්ම